Hello, so how are you? බොහෝ අය ඉංග්‍රීසි කතා කරද්දී වරදින කොටස් පහක් පිළිබඳව තමයි ඔයා අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් මම දැකලා තියෙනවා ගොඩක් අය ඉංග්‍රීසි කතා කරද්දී මෙන්න මේ කොටස් නිතරම වරද්දනවා. ඉතින් මේ කොටස් වරද්දන්නේ නැතුව නිවැරදිව කතා කරන්නේ කොහොමද? ඔයා ඒ පිළිබඳව තමයි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්නේ. මේ වැරදි පහ ඔයා අතිනුත් අනිවාර්යෙන් වෙලා ඇති. ඒ නිසා හොඳ අවබෝධයකින් මේ වීඩියෝ එක බලන්න. මේ වැරදි පහ මොනවාද කියලා මම පැහැදිලි කරලා දීලා ඒවා නිවැරදිව කියන හැටිත් ඔයාලට කියලා දෙනවා. රයිට්. අපි බලමු පළවෙනි එක. මෙතන තියෙනවා දැන් අපි කෙනෙකුට කියනවානේ මම ඒකට හරි කැමතියි කියලා. ඉතින් ඒකට හරි කැමතියි කියන්න ගොඩක් අය මෙන්න මෙතෙන්ට වෙරි දානවා. ඕකේ. එයා කියනවා I am very like it. I am very like it. එහෙම නැත්නම් මේ am පාවිච්චි කරන්නේත් නැතුව okay I very like it කියලා කියනවා. okay සමහරු කියනවා I am very like it කියලා, සමහරු කියනවා I very like it කියලා. ඉතින් ওই ක්‍රම දෙකම වැරදි. අපි කොහොමද ඒ වාක්‍ය නිවැරදිව කියන්නේ? මම ඒකට හරි කැමතියි නම් I am very like it වත් I very like it වත් නෙමෙයි. අපි ඒක කියන්නේ I like it very much. I like it very much කියලා කියන්නේ. right? මතකද? I am very like it කියලා නෙමෙයි එහෙනම් කියන්නේ I like මෙතෙන් am ඉන්නේ නැහැ. okay I like it very much. මම ඒකට හරි කැමතියි. I like it very much. right? එහෙනම් මම හිතනවා පළවෙනි එක නිවැරදිව කියන විදිය ගැන ඔයාට අදහසක් එන්න. okay right. ඊට පස්සේ සමහර අය පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට I want to your help. I want to your help. මෙතන want එකත් එක්ක to භාවිතා වෙන අවස්ථාවක් තියෙනවා. හැබැයි to භාවිතා වෙන්නේ ඒ to වලින් පස්සේ ක්‍රියාපදයක් පාවිච්චි කරනවා නම් අපි උදාහරණයක් විදිහට කිව්වොත් I want to go. මට යන්න ඕනේ. අන්න ඒක ක්‍රියාවක්. go කියන්නේ ක්‍රියාවක්. I want to eat. හැබැයි මෙතන your help කියන්නේ මෙතන help කියන්නේ උදව් කරනවා කියන එක නෙමෙයි උදව්ව. your help ඔයාගේ උදව්ව. එහෙනම් ඔයාලට කියන්න ඕන නම් මට ඔයාගේ උදව්ව ඕනේ. I want to your help නෙමෙයි. okay ඕකත් ගොඩක් අය වරද්දනවා. ඒකයි කියන්නේ I want to එක පාවිච්චි කරන්නේ නැහැ. I want your help. okay ඒකට හේතුව want වලින් පස්සේ තියෙන නාම පද your help. හැබැයි want වලින් පස්සේ go, come, run, eat වගේ ක්‍රියාපදයක් තිබුණා නම් to පාවිච්චි කරන්න පුළුවන්. okay මෙතන ක්‍රියාපදයක් තිබුණා. හැබැයි මේක ක්‍රියාපදයක් නෙමෙයි නාම පදයක්. දැන් අපි කිව්වොත් මට මුදල් ඕනේ. මුදල් කියන්නේ නාම පදයක්. I want money. මට ඔයා ඕනේ. I want you. I want to you නෙමෙයි. okay I want you. right. එහෙනම් පැහැදිලිද? එහෙනම් දෙවෙනි එකත් මම නිවැරදිව කියන හැටි ඔයාලට කියලා දුන්නා. number 3 I can't එහෙම නැත්නම් can't ලංකාවේට ගොඩක් මේක can't විදිහට શબ્ද කරලා හුරුයි. කමක් නැහැ ඔයා can't කියලා කියන්නේ. I can't or I can't forget it day. I can't forget it day. මට ඒ දවස අමතක කරන්න බෑ. එතකොට ඒ දවස කියන්නේ it day නෙමෙයි. okay I can't forget that day. I can't නැත්නම් can't forget that day. it day කියන්නේ නැහැ. එහෙම කිව්වම කැතයි. කැතයි කියන්නේ වැරදි. I can't forget that day. it day නෙමෙයි නම් it පාවිච්චි වෙන්නේ නැහැ. ඔන්න number 3 කොහොමද කියන්නේ කියලාත් මම කියලා දුන්නා. right. I can't forget that day. okay right. next one
I can't never forget you. I can't never forget you. දැන් සමහරු කියනවා මට කවදාවත් ඔයා අමතක කරන්න බෑ කියලා. එතකොට I can't never forget you නෙමෙයි. මොකද never කියන වචනය ඇතුලේ නැහැ කියන අදහස එහෙමම ගැප් වෙලා තියෙනවා. never කියන වචනේ කියන්නේම කවදාවත් නැහැ කියලා තමයි. ඒතකොට මේක ඇතුලේ නැහැ කියන අදහස දෙනවා නම් මේ can කියන එක I can't කරන්න අවශ්‍ය නැහැ. okay එතකොට I can't never forget you මට කවදාවත් ඔයාව අමතක කරන්න බෑ. එහෙම කියන්නේ නැහැ. එතකොට ඔයා කියන්නේ එහෙනම් I can never forget you. I can never forget you. right? හොඳට මතක තියාගන්න ඉංග්‍රීසි වල මෙන්න මේ never කියන වචනෙට කලින් තව නැත කියන අදහස දෙන වචන පාවිච්චි කරන්නේ නැහැ. can never hari, don't never hari, didn't never hari, couldn't never hari, mustn't never, won't never ඔය මුකුත් පාවිච්චි කරන්නේ නැහැ never වලට කලින්. නෙගටිව් අදහස්. can පුළුවන්. can පුළුවන්. okay එතකොට මේකෙන් නැහැ කියන අදහස දෙනවනේ can එකට මේකෙන් තමයි නැහැ අදහස දෙන්නේ. එතකොට අපි කියන්නේ I can never forget you. පැහැදිලිද? I can never forget you මට කවදාවත් ඔයාව අමතක කරන්න බෑ. right? ඉඳා මේ දේවල් කතා කරද්දී හරි පරිස්සමෙන් හොඳට පුහුණුවක් අරගෙන කතා කරන්න. මුල් කාලේ වරදුනාට ගැටලුවක් නෑ. මට මේව වරදීම කියලා කතා නොකර ඉන්න එපා. හරිද? මේක හොඳින් try කරන්න කතා කරන්න. එහෙනම් මම ඔයාලට කොටස් 4ක් කියලා දුන්නා. right? අපි යමු අවසාන කොටසට. මේකත් මම දැකලා තියෙනවා මම අහලා තියෙනවා ගොඩක් අය අතින් ඉංග්‍රීසි කතා කරද්දි වෙන වැරද්දක්. ඒ තමයි I have two children. මෙන්න මේ children කියන වචනෙට s දාලා කතා කරනවා. childrens කියලා කතා කරනවා. එහෙම කතා කරන්නේ නැහැ. මේකේ I have two කියන්නේ දෙන්නෙක්නේ. two childrens නෙමෙයි. ළමයින්ට කියන්නේ children කියලා. children එකට s දාන්නේ නැහැ. එක ළමයෙක් නම් child. child. දැන් මට ඉන්නවා එක ළමයෙක්. I have a child. I have a child. එහෙම නැත්නම් one child. එක ළමයෙක්. හැබැයි මේක දෙන්නෙක් වෙච්ච ගමන් කට්ටිය හිතනවා children කියන වචනට ළමයින් කියන වචනටත් is දාන්න ඕනි කියලා. එතකොට I have two childrens නෙමෙයි I have two children. is දාන්නේ නැහැ. I have two children. මට ළමයි දෙන්නෙක් ඉන්නවා. දෙන්නෙක් හෝ තුන් දෙනෙක් හෝ හතර දෙනෙක් හෝ පස් දෙනෙක් හෝ එහෙම ඉන්න ප්‍රමාණය දෙදෙනෙකුට වඩා වැඩි ප්‍රමාණයක් දෙදෙනෙක් සමග. right? එක්කෙනෙක් නම් කියන්නේ I have a child නැත්නම් one child. child කියන වචනේ බහුවචනේ තමයි මේ child කියන්නේ එක ළමෙක්. ළමයි ගොඩක් නම් children කියලා කියන්නේ. එතකොට මේ children කියන වචනට s දාන්නේ නැහැ. okay හොඳට මතක තියාගන්න ඔය වැරද්ද ගොඩක් අය ඉංග්‍රීසි කතා කරද්දි කරනවා. මෙන්න මේ මිස්ටේක් එකක් ගොඩක් අය අතින් වෙනවා. එහෙනම් මේ අපි නිතරම ඉංග්‍රීසි කතා කරද්දී නිතරම අපි අතින් වෙන වැරදි. ඉතින් මේව මගහැර ගන්න අපිට පුළුවන්. අපි ටිකක් උනන්දු වුණොත් මගහැරගෙන හරි ලස්සනට මේව කතා කරන්න පුළුවන්. එහෙනම් පළවෙනි එක අපි ආයෙසරයක් බලමු. I am very like it වත් I very like it වත් නෙමෙයි. සමහරු කියනවා මේක I am very like it. සමහරු මේ am කියන වචනේ අයින් කරන්නේ නැතුව අයින් කරලා I very like it. නැත්නම් I am very like it. okay මේක ක්‍රම දෙකකට කියනවා සමහරු. මේ තියෙන විදිහටම කියනවා I am very like it. නැත්නම් am එක නැතුව I very like it. ඒ ක්‍රම දෙකම වැරදි. ඒකට නිවැරදි ක්‍රමය තමයි I like it very much. I like it very much. මම ඒකට හරිම කැමතියි. next one I want to your help. නැත්නම් I want to tea. I want to money. අන්න එහෙම මේ to වලින් පස්සේ නාමපද දානවා. කියන්නේ නාමපදයට කලින් want එකත් එක්ක to එකතු කරනවා. ඒකත් තනිකරම වැරදි. to දානවා. හැබැයි මෙතෙන්ට ක්‍රියාපදයක් එනවා නම් විතරක්. දැන් I want to go ඒක ක්‍රියාපදයක්. I want to eat. I want to help. I want to sleep. ඒ ඔක්කොම අපි කරන වැඩ. to වලින් පස්සේ කරන වැඩක් එන්නේ. හැබැයි මෙතන your help කියන්නේ වැඩක් නෙමෙයි. මට ඔයාගේ උදව්ව ඕනේ. උදව්ව ඕනේ. okay නැත්නම් උදව් ඕනේ.
I want your help. එතකොට to පාවිච්චි වෙන්නේ නැහැ. to භාවිතා වෙන විදිහත් මං කිව්වා. to භාවිතා නොවන විදිහත් මං කිව්වා. to භාවිතා වෙන්නේ to වලින් පස්සේ ක්‍රියාපදයක් එනවා නම් විතරයි. ක්‍රියාපදයක් එන්නේ නැතුව නාමපදයක් එනවා නම් මෙතෙන්ට to වෙන්නේ නැහැ. right? ඊළඟ I can't forget it day. I can't forget it day. මට ඒ දවස අමතක කරන්න බෑ. එතකොට it day නෙමෙයි. it වෙනුන අපි ගන්නේ that day. I can't forget that day. මට ඒ දවස අමතක කරන්න බෑ. right, next one. I can never forget you. මට කවදාවත් ඔයාව අමතක කරන්න බෑ. මෙතන never කියන වචනේ ඇතුළෙම නැහැ කියන අදහස තියෙන නිසා I can එක can't කරන්නේ නැහැ. එතකොට ඒක කියන්නේ I can never forget you. never කියන වචනට කලින් නැත යන අදහස් වෙන කොටස් භාවිතා කරන්න බෑ. right? ඒකත් තව එක grammar rule එකක්. next one. I have two childrens. I have two childrens. children කියන වචනට s අකුර දාලා two childrens කියනවා. children කියන වචනට s අකුර දාන්නේ නැහැ. එක ළමයෙක් නම් child කියලා කියන්නේ ළමයි ගොඩක් නම් children කියන්නේ children එකට s දාන්නේ නැහැ. that's wrong. okay? එහෙනම් I have two children. childrens නෙමෙයි. මට එක ළමයෙක් ඉන්නවා නම් I have a child. ඒ කියන්නේ කෙනෙක්. the one child. okay? right. එහෙනම් මම හිතනවා මේ කොටස් ටික ඔයාට සුපිරියටම පැහැදිලි වෙන්න ඇති කියලා. මේ වැරදි පහ ඉංග්‍රීසි කතා කරද්දී නොවන විදිහට ප්‍රැක්ටිස් කරන්න. right? මේ පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට කෝල් එකක් දීලා ඒක අහන්න. right? okay? so let's meet with another useful video like this. so goodbye.